මං මේ මොකක් කරනවා කියලාද හිතන්නේ? එන්නකෝ ඔයගොල්ලන්ටත් පෙන්නන්න. අද ඉතින් මං ආවේ ඔයගොල්ලන් කවුරුත් දන්න බ්ලූම් ස්කින් ක්ලිනික් එකට. මගේ කලින් ඉඳන් වීඩියෝස් බලන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් දැකලා ඇති මං මෙතනට කී පාරක් නම් ට්‍රීට්මන්ට්ස් වලට ඇවිල්ලා තියෙනවද කියලා. ඕගොල්ලන්ගේ හැම ට්‍රීට්මන්ට් එකක් කරන්න කලින්ම ඩොක්ටර් සරෝජා කන්සල්ටේෂන් එක කරලා ඔයාගේ ස්කින් එක බලලා තමයි ඔයාට රෙකමන්ඩ් කරන්නේ හරියනම ට්‍රීට්මන්ට් එක මොකද්ද කියලා. මම අද හුඟ කාලෙකට පස්සේ තමයි ආයි පාරක් බ්ලූම් ස්කින් ක්ලිනික් එකට ආවේ. මම කලින් පාරකුත් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම ඩොක්ටර් සරෝජා හොඳට කන්සල්ටේෂන් එක කරලා මගේ ස්කින් එකට ගැලපෙන්නේ මේ වෙලාවේ මොකද්ද හොඳ ට්‍රීට්මන්ට් එක කියලා බලලා කිව්වා. අද මට රෙකමන්ඩ් කරේ හයිඩ්‍රා ෆේෂල් එකක්. ඉතින් අපි බලමු මගේ හයිඩ්‍රා ෆේෂල් එකෙන් පස්සේ කොහොමද මගේ ස්කින් එකේ මේ ඩල්නස් එක, ඩාර්ක් හෙඩ්ස් ඒවා කොහොමද යන්නේ කියලා. මං හිතන්නේ ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා ඇති හයිඩ්‍රා ෆේෂල් එකක් කියන්නේ ඇඩ්වාන්ස් ටූල් යූස් කරලා කරන ෆේෂල් එකක්. ඉතින් සාමාන්‍ය ෆේෂල් එකක් කරනවට වඩා හොඳ රිසල්ට් එකක් හයිඩ්‍රා ෆේෂල් එකකින් ඔයගොල්ලන්ගේ ස්කින් එකට හම්බ වෙනවා. මේ ට්‍රීට්මන්ට් එකේදී ඩීප් ක්ලෙන්සින් සහ එක්ස්ෆෝලියේෂන් එකක් සිද්ධ වෙන නිසා ඔයගොල්ලන්ගේ ඩාර්ක් ස්පොට්ස් අඩු වෙලා, රින්කල්ස් අඩු වෙලා, ස්කින් ටෝන් එක ග්ලොවින් ලුක් එකක් එනවා. ඒ වගේම ස්කින් එක ඊවන් ටෝන් එකකට ගන්න පුළුවන් වෙනවා. වැඩි විස්තර මේ නම්බර් එකට කතා කරලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. එහෙනම් මං අදට ගිහින් එන්නම්. ආයි මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බෙමු. බයි.